අපි මේ වීඩියෝ ක්ලිප් එකෙන් කරන්නේ අපි මෙතනින් කරන්නේ මේ පාඩමේදී අපි ඉස්සෙල්ලම කරන්න යන්නේ මොකද්ද කියලා කියන්නම්. මේ තමයි පදාර්ථයේ ගුණ කියන පාඩම. Properties of materials. එතකොට පදාර්ථයේ ගුණ properties of materials. පදාර්ථයේ ගුණ නැත්නම් properties of matters කියලා කියනවා. මේ පාඩමේ පුතාලා කොටස් තුනක් තියෙනවා. ඒ කියන්නේ පාඩමේ ඇතුලේ හරියට අර ශේෂ්ත්‍ර වගේ කොටස් තුනක් තියෙනවා. දැන් ශේෂ්ත්‍ර කිව්වම පුතාලා ගුරුත්ව ශේෂ්ත්‍ර, විද්‍යුත් ශේෂ්ත්‍ර, චුම්බක ශේෂ්ත්‍ර කියලා තුනක් යනවානේ. ඒ වගේ මේකෙත් ඕගොල්ලන්ට පදාර්ථයේ ගුණ කිව්වම පාඩම් තුනක් තියෙනවා. එකක් තමයි දුෂ්ටාවිතාවය, අනිත් එක පුෂ්ටිකාර්ථය, අනිත් එක ප්‍රත්‍යස්ථාවය. ඔය කියන පාඩම් තුන තමයි මේ පදාර්ථයේ ගුණ පාඩමට යන්නේ. එතකොට පුතාලට එක්සෑම් එකේ පේපර් එක දෙන්නේ ඔය විදිහටමයි. එතකොට එක්කෝ ප්‍රත්‍යස්ථාවයෙන් එනවා, එක්කෝ පුෂ්ටිකාර්ථයෙන් එනවා, එහෙම නැත්නම් දුෂ්ටාවිතාවය කියන පාඩමෙන් එනවා. viscosity, surface tension, elasticity කියන පාඩම් තුنين තමයි තියෙන්නේ. right. එතකොට මේකේ ඔයගොල්ලන්ට පදාර්ථයේ ගුණ කියලා ලියන්න ඉස්සෙල්ලාම පදාර්ථයේ ගුණ properties of matters පදාර්ථයේ ගුණ ඕකේ අටට ලියන්න පාඩම් තුනක් යන එක දුෂ්ටාවිතාවය, දෙක ප්‍රත්‍යස්ථාවය, තුන පුෂ්ටිකාර්ථය. ඔය පාඩම් තුන තමයි පුතාලට මේකෙදී අපි කරන්නේ. එතකොට දුෂ්ටාවිතාවය කියුවේ viscosity, ප්‍රත්‍යස්ථාවය elasticity, මේක surface tension. right. එතකොට A-level exam එකේදී පුතාලට දැන් පළවෙනි ප්‍රශ්නේ කියලා ඉන්නේ අතර පස්වෙනි ප්‍රශ්නේ කියලා ඉන්නේ ආන්ත්‍ර විද්‍යාව. ඊළඟ හයවෙනි ප්‍රශ්නෙට එන්නේ දෝලන තරංග හරි එහෙම නැත්නම් ආලෝකය හරි. හත්වෙනි ප්‍රශ්නෙට තමයි මේ ශේෂ්ත්‍ර ප්‍රශ්නෙන් පස්සේ හෝ සමහර අවුරුදු ශේෂ්ත්‍ර ප්‍රශ්නෙන් ඉස්සර. ඒතර මේකෙන් ඉස්සෙල්ලම කරන්න යන්නේ පුතාලා viscosity එහෙම නැත්නම් දුෂ්ටාවිතාවය කියන පාඩම. ඊට පස්සේ ලියන්න මාතෘකාව දුෂ්ටාවිතාව, viscosity. දුෂ්ටාවිතාව, viscosity. මේකෙදි කරන්නේ තරලයක් තුලින් වස්තුවක් ගමන් කරනකොට ඒ වස්තුවට යෙදෙන ඝර්ෂණ බලය. දැන් උදාහරණයක් විදිහට පුතාලා මම චෝක්කයල් වලට විසිකරුවොත් මේකට ඝර්ෂණ බලය තියෙනවනේ වායු අංශ වලින්. මේ තරලයක් තුලින් වස්තුවක් ගමන් කරනකොට ඒ තරලය මගින් වස්තුව මත යෙදෙන ඝර්ෂණ බලය හරි තරල ස්තර දෙකක් අතර ඝර්ෂණ බලය හරි ගැන තමයි මේකේ අපි කතා කරන්නේ. ඔය තරලයක් මගින් වස්තුවක් මත යෙදෙන ඝර්ෂණ බලයට හරි එහෙම නැත්නම් ඔය තරල ස්තර දෙකක් අතර තියෙන ඝර්ෂණ බලයට අපි තමයි කියන්නේ දුෂ්ටාවිතාවය කියලා. ඒකට උතර ඇත්තටම මේකෙදි කෙරෙන්නේ මේ තරල ස්තර දෙකක් අතර, ඒ කියන්නේ තරල මගින් යෙදෙන ඝර්ෂණ බලයක් ගැන තමයි මේක සම්පූර්ණයෙන්ම අපි සාකච්ඡා කරන්නේ. ඉස්සෙල්ලාම ලියන්න තරල ස්තර දෙකක් අතර සාපේක්ෂ චලිතයේදී හෝ when there is a relative motion between two fluid layers, තරල ස්තර දෙකක් අතර සාපේක්ෂ චලිතයේදී හෝ තරලයක් තුළින් ඝන වස්තුවක් ගමන් කිරීමේදී when an object travels through the fluid, තරලයක් තුළින් ඝන වස්තුවක් ගමන් කිරීමේදී
එම තරලය මගින් යෙදෙන ඝර්ෂණ බලය. The fluid friction force is called viscosity. එම තරලය මගින් යෙදෙන ඝර්ෂණ බලය දුෂ්‍රාවිතා බලය ලෙස හැඳින්වේ. දැන් පුතාලා දන්නවා මේ සංශක්ති බල ආශක්ති බල කියන ඒවා. cohesive force, adhesive force කියන ඒවා. එතකොට මෙන්න මෙහෙමයි සංශක්ත බල කියලා තියෙනවා අන්තරාංක ආකර්ෂණ බලවල. සංශක්ත බල කියන්නේ තමාගෙන තමා ඇද ගැනීමේ බලයට. ඒ කියන්නේ එකම වර්ගයේ අංග ඇද ගැනීමේ බලයට. දැන් ජල අතර තියෙන සංශක්ත බලය, ජල වීදුරු අතර තියෙන ආසක්ත බලය, තමාගේ අනු තමා ඇද ගැනීමේ බලයට කියන සංශක්ත බලය. cohesive force තමාගේ අනු පිටානුත් එක්ක එකතු වීමට තියෙන කැමැත්තේ ඇති වෙන බලයට කියනවා adhesive force. එහෙම නැත්නම් ආසක්ත බලය කියනවා. right. දැන් මේ සංශක්ත බල ආසක්ත බල කියලා බල වර්ග දෙකක් මේකදී අපි කතා කරනවා. දැන් ජල අතර තියෙන සංශක්ත බලය. එතකොට ජල වීදුරු අතර තියෙන ආසක්ත බලය. මේක පොඩ්ඩක් ඉස්සෙල්ලා ලියා ගන්න. අපි අන්තරාංකාකර්ෂණ බල ගැන කතා කරනකොට මේ විදිහට බල වර්ග දෙකක් ගැන අපි කතා කරනවා. ලියන්න සංශක්ත බල ආසක්ත බල කියන. ජල අතර තියෙන සංශක්ත බලයක්, ජල වීදුරු අතර තියෙන ආසක්ත බලයක්. හරි. දැන් පුතාලා හිතන්න මෙහෙම. දැන් හිතන්නකො මෙහෙම. දැන් ඔන්න මෙහෙම ගඟක් ඉස්සරහට ෆ්ලෝ වෙනවා. ඒ කියන්නේ ගඟක් මෙහෙම ගලාගෙන යනවා. ඒ ගලාගෙන යනකොට පුතාලා දැකලා තියෙනවා දැන් කානුවකට වතුර පාරක් යනකොට කානුවේ මේ මැදට වස්තුවක් දැම්මොත් ඉස්සරහට ගහගෙන යනවා මෙහෙම. හැබැයි මේ යූරට බැංක් යූරට ළඟට වස්තුවක් දැම්මොත් ඒවා ඉස්සරහට යන්න මේක මේ යූරෙම රැඳෙනවා. දැකලා තියෙන පොඩි කාලේ බෝට්ටු යවනකොට එහෙම යූර ළඟ තියෙනකොට බෝට්ටු යූරට මෙහෙම ඇදෙනවා. එහෙම ඕනේ නැහැ. වැඩි ඕනේ නැහැ. දැන් අපි ඕගොල්ලෝ වතුර වීදුරුවකට වතුර පුරවලා මේ කොළ කෑල්ලක් මේ කෙරවලට වෙන්න දැම්මොත් ටික වෙලාවකට යනකොට මේ කොළ කෑල්ල මෙහෙම වෙලා මේ බිත්තියට ඇලෙනවා. එහෙම ඇලෙන්නේ ආසක්ත බලවලින්. ඒක වීදුරුවේ තියෙන බල මේ ජලණු ඇද ගන්න. ඒ ආසක්ත බලයෙන් ඇද ගන්න. ඒ ආසක්ත බලය. දැන් කොළ කෑල්ල මැදට දැම්මොත් මැද මේකිනවා. හුලඟ නැත්තම්. හුලඟ තිබ්බත් නැතත් කොළ කෑල්ල අයිනකට දානකොට ටික ටික ඇදිලා මේකට ඇලෙනවා. ඒක තමයි ආසක්ත බලය. ඒ නිසා දැන් ගඟක් ගලාගෙන යනකොට මේ උඩින් බැලුවොත් මේ ගඟ දිහා උඩින් බැලුවොත් මෙහෙමයි වෙන්නේ. මේ යූර දෙක කියන්නේ යූර දෙක නිශ්චල නිසා දැන් යූර නිශ්චල නිසා යූරත් එක්ක ඉන්න හැමෝම යා නිශ්චල කරලා දානවා. ඒ ආසක්ත බලවල හැටි. ඒ තමා යන වේගයෙන් තමයි අනිත් එක්කෙනාත් ඇදගෙන යන්නේ ආසක්ත බලවල. හැබැයි යූර නිශ්චල නිසා යූරත් එක්ක ඉන්න ජලණු ඔක්කොම යා නිශ්චල කරලා දානවා. ඒක නිසා මේ යූර ළඟින් ඉන්න ජලණු නිශ්චලයි. යූරේ ඉන්න ජලණු නිශ්චලයි. මොකද යූර නිශ්චලයි. හැබැයි යූරේ මෙහාට එන්නේ මේගොල්ලන්ගේ ප්‍රවේගය ටික වැඩි වෙනවා. වැඩි වෙලා ඔහොම වැඩි වෙලා අන්තිමට මෙන්න මේ හරි මැද තමයි වැඩිම ප්‍රවේගය තියෙන්නේ. ඒ කියන්නේ අපි ගලන ගඟක් දිහා මෙහෙම උඩින් මෙහෙම බැලුවා නම් අපිට වැඩිම වේගය පේන්නේ
ගඟේ හරි මැද මතු පිට පෘෂ්ඨයේ හරි මැද තමයි ඕක තියෙන්නේ. ඔන්න ගඟක් ගලාගෙන යනකොට ජවාන වල ප්‍රවේග ව්‍යාප්තිය අපි මේකට කියන්නේ. ජවාන වල ප්‍රවේග ව්‍යාප්තිය මතු පිට පෘෂ්ඨය දිහා බලනවා. එහෙනම් ලියන්න. ගඟක් හෝ ද්‍රවයක් ගලා යන විට මතු පිට පෘෂ්ඨයේ ජවාන වල ප්‍රවේග ව්‍යාප්තිය. මතු පිට පෘෂ්ඨයේ ජවාන වල ප්‍රවේග ව්‍යාප්තිය. මේ හරිය පුතාලද මේ හරිය අල්ලගන්නේ මේ ආසක්ති බලයෙන්. මේ හරිය අල්ලගන්නේ ඔන්න ආසක්ත බලයෙන්. මේ හරිය අල්ලගන්නේ ආසක්ත බලයෙන්. මේ බලන්න දැන් අපි මේ කතා කරන්නේ මතු පිට උඩින් මෙහෙම බැලුවොත් අපිට පේන විදිය. එතකොට පැත්තකින් බැලුවොත් ඕක තව විදියක්. මේ තියෙන ද්‍රවයක් ගලාගෙන යනකොට අපි මේක උඩින් බැලුවා නම් අපිට පේන විදිය ගැන තමයි මේ සාකච්ඡා කරන්නේ. ප්‍රවේග ව්‍යාප්තිය කියලා ගත්තේ පුතේ අපි ඒක. හරි. දැන් මෙන්න ද්‍රවයක් ගලාගෙන යනකොට මතු පිට පෘෂ්ඨය දිහා අපි බලපුවාම මේක ගමන් කරන විදිය. right? හරි. දැන් මෙතනදී මෙතන නිකන් අපි මේ ප්‍රවේගය ගත්තාම මේ දෛශික විදියට ඇඳලා තියෙන්නේ. මේ v1 මේ v2 නම් මේ v1 වැඩි v2කට වඩා. v1 greater than v2. This is the expansion of velocity of water molecules on surface. මතු පිට පෘෂ්ඨයේ. right. ඊළඟට ලියන්න ද්‍රවයක ගැඹුර සමග ප්‍රවේග ව්‍යාප්තිය. The behavior of velocity of water molecules relative to the depth. ගැඹුර සමග ප්‍රවේග ව්‍යාප්තිය. ගැඹුර සමග ප්‍රවේග ව්‍යාප්තිය. හරි. දැන් පුතාලා හිතන්න මේ තමයි ගඟක අඩිය. Now this is the bed of river. ගඟේ අඩිය මේ. ගඟේ අඩිය නිශ්චලයි, ගඟේ අඩිය කොහෙවත් යන්නේ නැහැ. එතකොට ආසක්ත බල වලින් ගඟේ අඩිය නිශ්චල නම් අඩියත් එක්ක ඉන්න ඔක්කොම ද්‍රවණු යා නිශ්චල කරනවා. ඒක තමයි යාගේ තීරණය. ඒ ආසක්ත බල වල හැටින් ඇයි දැන් ඕගොල්ලෝ හොඳට දැක්කා ඕගොල්ලන්ට මතක් වුණා වතුර පාරක් ගහගෙන යනකොට ඉස්සරහට මේ දෙපැත්තේ උර ළඟ තියෙන අංශු අනිවාර්යෙන් උරට ඇලෙනවා. ඒ ආසක්ති බල වලින්. ඒකට හේතුව ආසක්ති බල දැන් මේ යුග්‍ර නිශ්චලයිනේ. යුග්‍ර නිශ්චල නිසා යුග්‍රත් එක්ක ඉන්න ඔක්කොම නිශ්චල කරලා දානවා. that is the behavior of adhesive force. ඒක තමයි ආසක්ත බල වල හැටි. right. දැන් අපි අදින්න යන්නේ ද්‍රවයක ගැඹුර සමග ප්‍රවේග ව්‍යාප්තිය. දැන් පුතාලට මේක තේරෙන්න. ඔන්න ගඟක අඩිය නිශ්චලයි. හරියට දැන් ඕගොල්ලන්ට ටීවී එකේම මූදු පතුල පෙන්නනකොට ඔයගොල්ලෝ දැකලා තියෙන එක හරිය නිශ්චලයි. ඒ වගේ මෙයා ගඟේ අඩිය නිශ්චලයි. එහෙනම් ගඟේ අඩිය නිශ්චල නම් ගඟේ අඩියේ ඉන්න ඔක්කොම මෙයා නිශ්චල කරලා දානවා. එතකොට යාට ප්‍රවේගයක් නැත්නම් ප්‍රවේග බිඳුව. මතු පිටට එන්නම එයාගේ ප්‍රවේගය ටික ටික වැඩි වෙනවා. එතකොට මෙන්න මෙයාගේ ප්‍රවේග ව්‍යාප්තිය වැඩි වෙන්නේ කොහොමද? මේක v1 කිව්වොත් මේක v2 කිව්වොත් මේ විදිහට මෙහාට එනවා. v1 greater than v2. ඒ විදිහට තියෙනවා. එතකොට මේ තමයි අඩිය. අඩිය ප්‍රවේග බිඳුව. එතකොට ඔය විදිහට ගත්තාම ගඟක වැඩිම ප්‍රවේගය තියෙන දැන් අඩිය ද්‍රවාංශ නිශ්චලයි මතු පිටට යනකොට තමයි ප්‍රවේගය වැඩි වෙන්නේ. ඇයි අර ආසක්ති බලයෙන් එහා මිදෙන්නේ. ආසක්ති බලයෙන් එහා මගේ හැරෙන්නේ. ඈතට යනවනේ. එතකොට ඔය විදිහට ගත්තාම ගඟක් ගලාගෙන යනකොට
වැඩිම ප්‍රවේගය තියෙන්නේ කොතනද කියලා පුතාට දැන් ඒක තේරෙන්නේ. නම් ගඟක් ගලාගෙන යනකොට වැඩිම ප්‍රවේගය තියෙන්නේ ජල පෘෂ්ඨයේ මතු පිට හරි මැද. දැන් ඕගොල්ලෝ ඉස්සෙල්ලා දැක්කනේ මෙතන හරියට තමයි වැඩිම ප්‍රවේගය කියලා. ඒ වගේ ජල පෘෂ්ඨයේ මතු පිට හරි මැද තමයි මේකේ වැඩිම ප්‍රවේගය තියෙන්නේ. ඒ නිසා ජල පාරක් ගලාගෙන යනකොට වැඩිම ප්‍රවේගයක් තියෙන්නේ ගඟක උනත් ජලය මතු පිට ගඟේ හරි මැද. ජලය මතු පිට on surface middle point of the river. ගඟේ හරි මැද. අර ඕගොල්ලෝ අහලා කිව්වේ ගඟක් ගලාගෙන යනකොට ඔය දිය රැලි එහෙම දියවැල් තියනවා කියන්නේ. ඒ දියවැල් කියලා මිනිස්සු කියන්නේ මෙන්න මේ ජල ස්තර දෙක අතර සාපේක්ෂ චලිතයට. ඕක තමයි කියන්නේ ඔය දියවැල් තියනවා කියන්නේ. ඇත්තටම වෙන්නේ මේ යටින් කවදාවත් වේගින් ගලන්නේ නැහැ. සමහර අය කියනවනේ ගඟක් ගලාගෙන යනකොට යටින් ඇදගෙන යනවා කියලා. යටින් නෙමෙයි ඇදගෙන යන්නේ. උඩ වේගය වැඩි, යට වේගය අඩුයි. පීන ගන්න බැරි මිනිස්සේ කවුනම් මේ උඩ වේගය වැඩි, යට වේගය අඩුයි. එතකොට යටින් මේ පැත්තට ඇදෙනවා වගේ තමයි. ඇත්තට වෙන්නේ මේ ප්‍රවේගය අඩුයි, උඩ ප්‍රවේගය වැඩි. අර බස් එකකින් බහිනකොට අපේ ඇඟට බස් එකේ වේගය තියෙනවානේ. පුතාලා මෙහෙම කකුල බිම ගැහුවොත් කකුල නවතින ඇඟ යනවා. ඒකනේ වැටෙන්නේ. අන්න ඒ වගේ මෙතන මේ යට ද්‍රවාංග වල වේගය අඩුයි, උඩ ද්‍රවාංග වල වේගය වැඩි. මේ මිනිස්සයා මෙහෙම හැරෙනවා නිකන්. ඇදිලා යනවා වගේ තමයි වෙනන්නේ. පිටිපස්සෙන් අදිනවා වගේ වැඩක් තමයි වෙන්නේ. හැබැයි මේ වේග ප්‍රවේග ව්‍යාප්තිය වෙන දේ තේරෙන්නේ. right මේක තමයි ඒතර ප්‍රවේග ව්‍යාප්තිය වෙන්නේ. right හරි. ඊළඟට මෙන්න මේ ද්‍රව ස්තර දෙකක් අතර සාපේක්ෂ චලිතයක් ගත්තාම දැන් මොන ද්‍රව ස්තර දෙකක් අතර සාපේක්ෂ චලිතයක් ගැන තේරෙනවා පුතාලට. ඉස්සලා ඔන්න දැන් මේකේ හැඳින්වෙන සහ හඳුන්වන පද වගේක් තියෙනවා. දැන් ඔබට දන්නවා එක ද්‍රව ස්තරයක් උඩ තියෙන ද්‍රව ස්තරය වේගින් ඉස්සරහට යනවා. යට තියෙන ද්‍රව ස්තරය ඒ තරම් වේගයෙන් යන්නේ නැහැ. ඒත් යට තියෙන ද්‍රව ස්තරය වෙමින් යන්නේ. එතකොට මේ ද්‍රව ස්තර දෙක අතර මෙහෙම ඇදගත්තාම පරතරයකුත් තියෙනවා. මේ වගේ ද්‍රව ස්තර දෙක අතර පරතරයකුත් තුන තියෙනවා. හරි. හිතන්නකෝ මෙන්න ද්‍රව ස්තර දෙකක්. අර මම ඉස්සෙල්ලා කතා කිව්වා වගේ. මේ උඩ එකේ ආ වේගය යනවා v1. යට කියන්නේ v2 වලින්. එතකොට මේ ද්‍රව ස්තර දෙක අතර පරතරය d කියලා හිතන්න. එතකොට ඔන්න දැන් පුතාලා වෙන දේ බලන්න. එක ද්‍රව ස්තරයක් මෙහෙම යනවා, ඒ ද්‍රව ස්තරය උඩින් අනිත් ද්‍රව ස්තරය ඉස්සර යනවා. එකක් මෙහෙම යනවා, අනිත් එක එකට උඩින් මෙහෙම ඉස්සර යනවා. එතකොට දෙන්න අතර සාපේක්ෂ චලිතයක් තියෙනවා. දැන් මගේ අතයි මේ බෝඩ් එක අතර සාපේක්ෂ චලිතය ඉන්න නිසා තමයි ඝර්ෂණය. එතකොට ද්‍රව ස්තර දෙකක් අතර මෙහෙම යනකොට මේකේ ඝර්ෂණයක් එනවා. ඒ එක්කෙනෙකුට සාපේක්ෂව අනිත් එක්කෙනා ඉස්සර වෙන්න හදනවා. එතකොට මේ දෙන්න අතර ඝර්ෂණ බලයක් එනවා මේ ද්‍රව ස්තර දෙක අතර. අන්නේ ද්‍රව ස්තර දෙක අතර තියෙන ඝර්ෂණ බලයට අපි කියන්නේ දුෂ්ටාවිතා බලය කියලා. The friction force between two liquid layers is called viscosity force. ඒ ස්තර දෙකක් අතර සාපේක්ෂව තියෙන හැමතිස්සෙම ඝර්ෂණ බලය ඇති වෙන්නේ. right. ලියන්න මම මේ කෙනෙක් ඉස්සෙල්ලාම. ඕක ඇඳ ගන්න. ඇඳලා ලියන්න. ද්‍රව ස්තර දෙක අතර සාපේක්ෂ චලිතයක් ඇතිවීමේදී ද්‍රව ස්තර දෙකක් අතර සාපේක්ෂ චලිතයක් ඇතිවීමේදී when there is a relative motion between two liquid layers ද්‍රව ස්තර දෙකක් අතර සාපේක්ෂ චලිතයක් ඇතිවීමේදී
එම ජවස්තර අතර ඝර්ෂණ බලයක් ද ඇති වේ. It makes friction force between two layers. එම ජවස්තර දෙක අතර ඝර්ෂණ බලයක් ද ඇති වේ. මේ දුෂ්ශ්‍රාවිතා බලය වේ. This is called viscosity force. මේ දුෂ්ශ්‍රාවිතා බලය වේ. හරි. දැන් අපි යනවා අර්ථ දැක්වීම් ටිකකට කියන්නේ එකකට. දැන් මේ අහගන්න පීඩන වෙනසක් දුරින් බෙදුනොත් අපි ඒකට කියනවා පීඩන අනුක්‍රමණය. ඒ කියන්නේ difference of pressure divided by distance is called gradient of pressure. ඔය වගේ උෂ්ණත්ව වෙනසක් තුලින් බෙදුනොත් අපි ඒකට කියනවා උෂ්ණත්ව අනුක්‍රමණය. The difference of temperature divided by distance is called gradient of temperature. ඔය වගේ ප්‍රවේග වෙනසක් දුරින් බෙදුනොත් ඒකට අපි කියනවා ප්‍රවේග අනුක්‍රමණය කියලා. Gradient of velocity. එතකොට මේ ප්‍රවේග වෙනසක් තියෙනවා පුතාලට තේරෙනවා. v1 v2. එතකොට ඒ ප්‍රවේග දෙක ඒ ප්‍රවේග වෙනස හිටින පරතරය දැන් d. ඔන්න එහෙනම් v1 v2 පවතින පරතරය d. එහෙනම් ප්‍රවේග වෙනසක් දුරින් බෙදුනවා අපි ඒකට කියනවා ප්‍රවේග අනුක්‍රමණය කියලා. Gradient of velocity. ප්‍රවේග අනුක්‍රමණය. නම් පුතා ඉස්සලා ලියලා ඉන්න v1 v2 divided by d කියන්නේ ප්‍රවේග අනුක්‍රමණය. v1 v2 divided by d කියන්නේ ප්‍රවේග අනුක්‍රමණය. Gradient of velocity. දැන් පුතාලා රතු පෑනෙන් ලියන්නේ නම් ඔය ප්‍රවේග අනුක්‍රමණය යන කුමක්ද කියලා සමාන වෙලාවට අහන්න. අර්ථ දක්වද්දී මේ ඉරයට තියෙන එකක් කරන්නේ. එහෙනම් ඒකක දිගකට ප්‍රවේග වෙනස. The difference of velocity per unit length is defined gradient of velocity. ඒකක දිගකට ප්‍රවේග වෙනස ප්‍රවේග අනුක්‍රමණය ලෙස අර්ථ දක්වනවා. right පුතාලා අන්න ඒක ලියන්න බලන්න. අර්ථ දැක්වීම ලියන්න. ඒකක දිගකට ප්‍රවේග වෙනස ප්‍රවේග අනුක්‍රමණය ලෙස අර්ථ දැක්වේ. The difference of velocity per unit length is defined gradient of velocity. ඒකක දිගකට ප්‍රවේග වෙනස ප්‍රවේග අනුක්‍රමණය ලෙස අර්ථ දක්වනු ලැබේ. හරි right ඒ වැඩේ දැන් මේක දුෂ්ශ්‍රාවිතා බලයක් හට ගන්නවා කියවනේ මේ ද්‍රවස්තර දෙක අතර. එතකොට මෙන්න මේ ද්‍රවස්තරේ මේ ද්‍රවය ගලාගෙන යන දිශාවට තියෙන ද්‍රවස්තරයක ශේෂ්ඨඵලය අපි ගන්නවා ඒකයි. ඒ කියන්නේ තමයි මෙහෙම දැන් මේ ද්‍රවස්තරේ මෙහෙම රබ් කරගෙන යනවා. මෙයා මේක රබ් වෙනවානේ. ඒ කියන්නේ මේක ඇතිල්ලීගෙන යනවා ඉස්සරහට. එතකොට අනිවාර්යයෙන් මේ මුළු ශේෂ්ඨඵලයම පුතේ මේ යටින් කෙනාගේ ඇතින්. ඒක රබ් වෙනවා මේ. එimhe ඇතිල්ලීගෙන යනවා උඩ තියෙන එක්කෙනාගේ සම්පූර්ණ ශේෂ්ඨඵලය යට තියෙන එක්කෙනාගේ. එතකොට මේ උඩ තියෙන එක්කෙනා සම්පූර්ණ යට තියෙන එක්කෙනාගේ මෙහෙම රබ් වෙගෙන යනවා. viscosity force මේ හරියටම අනුලෝම සමානුපාතික වෙන්න ඕනේ. ඒක පුතාට ක්ලික් වෙනවා. අනිවාර්යයෙන් ක්ලික් වෙන්නත් ඕන. මොකද
මේ ද්‍රව ස්තරයේ මේ ලික්විඩ් ලේයර් එක මේ යට තියෙන ලික්විඩ් ලේයර් එක මෙහෙම රබ් වීගෙන යන්නේ. එතකොට ඒ වර්ගඵලය වැඩි වුණොත් අර ඇති වෙන බාධාවත් වැඩි. බාධා වැඩි කියනකොට විස්කොසිටි ෆෝස් එක වැඩි. ඝර්ෂණ බලය වැඩි. ඒක තේරෙනවා. පොඩි වර්ගඵලයක් නම් මේකෙන්නේ පොඩ්ඩයි බාධා. ලොකු වර්ගඵලය නම් ලොකු එකක්. නැත්නම් පොඩි එකක්. එහෙනම් ලොකු වර්ගඵලයකට ලොකු බාධාවක්. ඒ නිසා කොහොමද දුෂ්ටාවිතා බලය ඔය කියන ඒට අනුලෝමව සමානුපාතික වෙනවා. right? ඒ වැඩේ තේරෙනවා. ඊළඟට ප්‍රවේග අනුක්‍රමණය. ඒ කියන්නේ දැන් මේ දෙක මෙහෙම රබ් වෙනකොට මේ දෙක මෙහෙම ඇකිලි වෙනකොට ගොඩාක් පරතරය තිබ්බොත් ඝර්ෂණ බලය මේ දැනෙන්නේ නේද? ඒ වගේ. ළඟින් තිබ්බම තදින් දැනෙන්නේ. ඒ කියන්නේ D ට කොහොමද ප්‍රතිලෝම? D අඩු වෙනකොට ඝර්ෂණ බලය වැඩි වෙනවා. හැබැයි ප්‍රවේගයේ වෙනසක් තියෙන්නමත් ඕනේ. ප්‍රවේග වෙනස නැතුනොත් මේක නැහැ කියලා තේරෙනවා. දැන් මගේ අත් දෙක මෙහෙම යනකොට ඝර්ෂණ බලය නැහැ. මෙහෙම යනකොටයි තියෙන්නේ. එහෙනම් මේ වෙනස වැඩි වෙන්නත් මේක වැඩි වෙනවා. එහෙනම් වෙනස වැඩි වෙන්නත් මේක වැඩි වෙනවා. D ට ප්‍රතිලෝමයක් තියෙනවා. නම් කෙලින්ම ප්‍රවේගානුක්‍රමණය කියලා ඔහොම ලියා ගන්න පුළුවන්. ඒ පුතාලේන ලබු කරගන්න මේ රූප සටහන මේකේ කිය. පැත්තකින් ලියන්නේ ඒ කියන්නේ ද්‍රවය ගන්න දිශාවට සමාන්තර ශේෂ්ඨඵලය. ද්‍රවය ගන්න දිශාවට සමාන්තර ශේෂ්ඨඵලය. Area parallel to the flowing direction. Area parallel to the flowing direction. ද්‍රවය ගන්න දිශාවට සමාන්තර ශේෂ්ඨඵලය. දැන් ලියන්න මෙහෙම. ද්‍රව ස්තර අතර දුෂ්ටාවිතා බලය F නම් liquid when viscosity force between two layers is F. ද්‍රව ස්තර දෙක අතර දුෂ්ටාවිතා බලය F නම් F අනුලෝමයි මේක. හරි. එහෙනම් දැන් මම මේක මකන්නම්. උතාලට මේ වැඩි තේරෙන නිසා දැන් මේ තියෙන ප්‍රවේග අනුක්‍රමණය gradient of velocity. එහෙනම් ඔය කියන දුෂ්ටාවිතා බලය අනුලෝමයි ප්‍රවේග අනුක්‍රමණය. අනුලෝමයි ශේෂ්ඨඵලය. එහෙනම් උතාල මේක දන්නවා මානවලිනු. දැන් භෞතික රාශි දෙකක් තව භෞතික රාශියකට අනුලෝමව සමානුපාතික නම් ඒ භෞතික රාශි දෙකේ ගුණිතයත් ඕකට අනුලෝමව සමානුපාතිකයි. එතකොට මේක ලියන්නේ d1 d2 දෙදීම d3. උදාහරණ හොඳටම දන්නවා මේ සමානුපාතික ලකුණු proportionate sign is represented by equal sign and constant. ඕන වෙලාවක සමානුපාතික ලකුණ වෙනුවට සමාන ලකුණුකුයි නියතයකුයි දාන්න පුළුවන්. එහෙනම් අපි මේ සමානුපාතික ලකුණ වෙනුවට දානවා සමාන ලකුණුකුයි නියතයකුයි. ඒ දාන නියතය කියන්නේ පුතේ ඊට කියලා මෙන්න. මේ k කියන්නේ මේක ඊට. ඊට කියන්නේ n අකුර වගේ පල්ලෙහාට ඇදලා මෙන්න. එහෙනම් ඊට ටික ඒ විදිහටම ලියනවා. v1 v2 divided by d. මෙන්න මේක හරියට ඔහොම වෙනවා කියලා හොයාගත්ත එක්කෙනෙක් ඒ හොයාගත්ත එක්කෙනාගේ නම නිව්ටන්. නිව්ටන් ඉතින් ගොඩක් ඒවා හොයාගත්තා. හොයාගත්ත සහ හොයාගත්ත ඒවට එයාගේ නම දාගත්තා. ඒක කිව්වා ඒ කාලෙත් තිබ්බයි. හරි. දැන් ඝන වස්තු අතර දුෂ්ටාවිතා බලයක් නෑ පුතාලෝ. ඝන වස්තු අතර දුෂ්ටාවිතා බල නෑ. ඒවට තියෙන්නේ මේ ඝර්ෂණ බල. ඝනයක් එක්ක මෙහෙම රබ් වෙනකොට ඇතිල් වෙනකොට අපි කියන්නේ දුෂ්ටාවිතා බල කියලා. දුෂ්ටාවිතා බලයක් එන්න නම් පුතා කොහේ හරි එක ද්‍රවයක් කොහේ හරි තියෙනවා. එක්ක ද්‍රව ස්තර දෙකක් අතර
සාපේක්ෂලිතයක් තියෙන්න ඕනේ. නැත්තම් ද්‍රවයක් තුලින් ඝන වස්තුවක් යන්න ඕනේ. ඒ හිතන්න වැවකට දානවා ජිල් බෝලයක්. අන්න ද්‍රවයක් තුලින් ඝන වස්තුවක් යනවා. එහෙම නැත්තම් වැහි බිඳුවක් වැටෙනවා වාතය. rain drop comes down to the air. අන්න වැහි බිඳුව වෙනවා වාතය. එතකොට මේ තරලයක් තුලින් ඝර්ෂණ බලය. ඒක ඝන වස්තු අතර නෑ. මැටි අතර නෑ. මැටි වස්තුවක් තව මැටි එක්ක දැන් මගේ අත් දෙක අතර නෑ. ඔයගේ මැටි අතර නෑ දැන්. මැටි අතර කියනකොට ඔයාලා ලේසි ඕගොල්ලන් තේරුම් ගන්න. දේශපාලඥයෝ දෙන්නෙක්ගේ ඔළුව මෙහෙම ඇතිල් වෙනකොට දුෂ්ටාවිතා බල නෑ. ඒ ද්‍රවයේ ගලන දිශාවට සමාන්තර වර්ගඵලය. ගලන දිශාවට සමාන්තර වර්ගඵලය. ඊළඟ v1 v2 divided by d. ඒකට තනි වචනයක් තියෙනවා. ප්‍රවේග අනුක්‍රමණය. මේ මුළු පාඩමේ පුතේ සමීකරණ තුනක් තියෙනවා. මේක සමීකරණයක්. ඔය වගේ තව සමීකරණ දෙකක් තියෙන පාඩමකට. යාළුවෝ ලේසි ඔය පාඩම ගණන් හදන්න. අපි පදාර්ථයේ කරන පාඩම් තුනම එහෙම හරිම ලේසි. දැන් ප්‍රත්‍යස්ථාවය ගත්තොත් එක සමීකරණයක් තියෙනවා. හරි. දැන් පුතාලා මෙහෙමයි මේක හැමතිස්සෙම ටක් ගාලා මම කියනවා ලිය ඉස්සරහට යන්න ඕනේ. එතකොට ටක් ගාලා මේක පුරුදු වෙනවා. රයිට්. එතකොට ඉස්සෙල්ලාම පළවෙනි දේ තමයි අපි මේ දිශාවිතා සංග්‍රහයේ මාන හොයා ගන්න. පුතාලා අර ඕලෙවල් කරලා ආපු කාලෙත් ඕක කෙරුවා. එතකොටත් අපි මේ සමීකරණය ගත්තා. රයිට්. පුතාලා ඉස්සෙල්ලාම ලියන්න බලන්න නිව්ටන්ගේ සමීකරණය අපහු न्यूटन के समीकरण ले लिया ईटा ए मेक ईटा डबल ईटा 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 ए v1 minus v2 divided by d හැමෝම එහෙනම් ඊට වල මාන හොයන්න. උතල මාන හොයනකොට මේ මාන හොයන එක්කෙනා විතරයි කොටවරහන් දාන්න. අනිත් ඒවාට මාන ආදේශ කරන්න. දුෂ්ටාවිතාවන බලයක් බලයක මාන පුතාලා දානවා mlt - 2 වර්ගඵලයේ මාන l වර්ගය ප්‍රවේග වෙනසකින් ඉන්නේ පුතේ ප්‍රවේගයක් වයි ප්‍රවේගයේ මාන lt - 1 d කියන්නේ පරතරයක් කියන්නේ දිගක් කියන්නේ පුතේ l. දැන් ඔයාලා ගන්න ඊට වල මානෙ මොකක්ද කියලා. එහෙනම් ඊට වල මානෙ ලියා ගන්න පුළුවන් ඕගොල්ලන්ට මේකට මේල් කැපෙනවා මේක මේ පැත්තට එද්දි ඍණ දෙකක් වෙනවා මෙතන ධන එකයි ඍණ දෙකයි ඍණ එකක් වෙනවා m එහෙම ඉතුරු වෙනවා මේ ඍණ එක මෙහාට එද්දි ධන එකක් වෙනවා ඍණ දෙකයි ධන එකයි ඍණ එකයි ml - 1 t - 1 මෙන්න දුෂ්ටාවිතා සංග්‍රහයේ මාන. හරි එහෙනම් ඊළඟට පුතාලා ආපහු පොඩි ඉරක් ගහලා ලියන්න නැත්නම් යටි ලියන්න. දුෂ්ටාවිතා පිළිබඳ නිව්ටන්ගේ සමීකරණය ආයෙමත් ලියන්න. F සමානයි ඊටා a ඩෙල්ටා v divided by d. කොහොම ලියන්නත් පුළුවන් කිව්වනේ. v1 minus v2 කියන පුතේ ප්‍රවේගාන්තරයක් නේ. දැන් ඊට වල ඒකක හදලා ගන්න. ඊට වල ඒකක එහෙනම් මේ F කියන්නේ දුෂ්ටාවිතා බලය. දුෂ්ටාවිතා වුණත් පුතේ බලයක් නිව්ටන්. ඊට වල ඒකක ගන්නේ මේක වර්ග මීටර වර්ගඵලය මේ ප්‍රවේගයේ වෙනසකින් එන පුතේ ප්‍රවේගයක්මයි. ඒතකොට ms - 1 බෙදන්න තියෙන මීටර වල මේක මේ කරන්නේ. ඒ නිසා බලන්න ඊට වල එකේ මොනවද කියලා. නිව්ටන් මේක මෙහාට ගන්න m ඍණ 2යි s ධන 1යි. නැත්තම් ns එකක් අපි එකට ලියමු. n නිව්ටන් තප්පර මෙයා මෙහාට ගත්ත පුතා එතකොට අපෝ m ඍණ 2. මෙන්න එතකොට ඒක.
නිව්ටන් තප්පර මීටර වින දෙක. දැන් මේ ඊට කියන්නේ දෘෂ්ටාවිතා සංගුණකය coefficient of viscosity. මොකක්ද මේ කියලා කිව්වොත් පුතේ මේකෙන් තමයි දැන් අවුරුද්දට කැවුම් හදනවානේ. කැවුම් කියලා જાතියක් හරි ඒ වගේ ඊට ආසන්න එකක් හරි මොකක් හරි හදනවානේ. දැන් මේ හදනකොට ඔයගොල්ලෝ දැකලා තියෙනවද ඔයගොල්ලන්ගේ අම්මලා මේ අර ඒ එකට දානවා පැණි දාලා රත් කරනවා. පැණි දාලා රත් කරුවාම මොකද වෙන්නේ? පැණි වල අර මොකක් හරි ගුණයක් අඩු වෙලා පැණි තවත් ඒවත් එක්ක ඇලෙන ගති ගුණයක් එනවා. ඒ කියන්නේ අර වෙන්නේ එයාගේ උකුභාවය අඩු වෙන එක. ඒ නිසා පුතේ මෙහෙමයි වෙන්නේ. ඇත්තටම මේ දුෂ්ටාවිතා සංගුණකය කියන්නේ ද්‍රවයක උකුභාවය තීරණය කරන සාධකය. The factor of thickness of liquid. හැමතිස්සෙම ද්‍රවයක උකුභාවය තීරණය කරන සාධකයට තමයි දුෂ්ටාවිතා සංගුණකය කියන්නේ. thickness of liquid එක. ඒ liquid එකේ thickness එක උකුභාවය. උෂ්ණත්වය වැඩි වෙන උකුභාවය අඩු වෙන පුතාට ඒක නිකලොත් තේරෙනවා. ඒ නිසා ද්‍රවයක මේ උකුභාවය තීරණය කරන සාධකයට තමයි කියන්නේ දුෂ්ටාවිතා සංගුණකය කියන්නේ. දැන් ඔයගොල්ලෝ දන්නවා වාහන වලට ලුබ්‍රිකන්ට්ස් දානවානේ. ඒ කියන්නේ පුතාලා දන්නවා වාහන වලට එන්ජින් ඔයිල් දානවා කියලා කරන්නේ. ඒවට අපි කියනවා ස්නේහක තොලක් කියලා. මේ ස්නේහක තෙලක් කියලා. ඒතර ස්නේහක තෙලක තියෙනවා ගුණ තියෙනවා. නිකන් හදන්න බෑ ලුබ්‍රිකන්ට්ස්. ඒ කියන්නේ දැන් වාහනයකට එන්ජින් ඔයිල් දාන්නේ ඇයි කියන්නේ හිතන්න. වාහනයකට පුතේ එන්ජින් ඔයිල් දාන්නේ වාහනේ පිස්ටන් ආපහු මෙහෙම වීල් එකිනෙක ගැටෙන එක අඩු කරන්න. ඒ අතර තෙල් ගිහිල්ලා අර වීල් අතර ඝර්ෂණය අඩු වෙලා අර වීල් ඉක්මනට ගෙවෙන ගතිය අඩු වෙනවා. පිස්ටන් වලට ඔය වැටෙනවා. හැබැයි ප්‍රශ්නේ තමයි දැන් වාහනයක් ස්ටාර්ට් කරුවට පස්සේ අර එන්ජින් එක වැඩෙන දරබඩ ගාලා. එතකොට එන්ජින් එක ඇතුලේ හීට් එක ටක් ගාලා වැඩි වෙනවා. එතකොට උෂ්ණත්වය වැඩි වෙනකොට අපේ දුෂ්ටාවිතා සංගුණකය අඩු වෙනවා. thickness එක අඩු වෙනවා. එතකොට ඒක ලොකු ප්‍රශ්නයක්. එතකොට අපි වාහනේ එන්ජින් ඔයිල් දැම්මම වැඩක් නැති වෙනවා. සමහර එන්ජින් ඔයිල් දාපුවා. ඒක නිසා තමයි ලුබ්‍රිකන්ට්ස් කියන ඒවා සාමාන්‍යයෙන් හදන්න බැරි ලේසි. දැන් ලංකාවේ ඔය එක එක ඒවා හදන ඒවා තියෙනවා. ඒවා සාමාන්‍ය ලුබ්‍රිකන්ට්ස් ඒවා සාමාන්‍ය වාහන වලට දැම්මම වැඩක් නැහැ. ඒ කියන්නේ වාහනේ සාමාන්‍ය පැය කිලෝමීටර් 150 200 කියලා වාහනයකට දැම්මොත් ඒ වීලුයි ඔක්කොම සවුත් වෙනවා. ඒකට හේතුව තමයි ඒවා ඉහළ උෂ්ණත්වවල ත්‍ංගාල දුෂ්ටාවිතා සංගුණකය අඩු වෙනවා. ඕවට ගොඩාක් රිසර්ච් කර හදන්න ඕනේ ලුබ්‍රිකන්ට්ස් හදන්න. ඒක තමයි දැන් හොඳ ලුබ්‍රිකන්ට්ස් ගත්තොත් හොඳ එන්ජින් ඔයිල් එකක් ගත්තොත් පුදුම ගණන්. ඒ වගේ. ඒ කියන්නේ වාහනයක එන්ජින් ඔයිල් එකක් හදනකොට උෂ්ණත්වය ගොඩාක් වැඩි වෙනකොට අර දුෂ්ටාවිතා සංගුණකය අඩු වෙන එකක් අඩු වෙනවා. ඒ වගේ මේ ප්‍රායෝගිකවදී මම කිව්වේ කොහොමුණත් මතක තියාගන්න උෂ්ණත්වය දැන් ඉස්සෙල්ලම දුෂ්ටාවිතා සංගුණකය කියන්නේ ද්‍රවයක උකුභාවය තීරණය කරන සාධකය. උදාහරණයක් ලියන්න. දුෂ්ටාවිතා සංගුණකය යනු ද්‍රවයක උකුභාවය තීරණය කරන සාධකයයි. The coefficient of viscosity means that represents thickness of liquid. ද්‍රවයක උකුභාවය තීරණය කරන සාධකයයි. මේවා නම් හරිම වැදගත්. හොඳේ රතු පෑනකින් ලියන්න උෂ්ණත්වය වැඩි වෙන විට දුෂ්ටාවිතා සංගුණකය අඩු වෙනවා. උෂ්ණත්වය වැඩි වෙන විට දුෂ්ටාවිතා සංගුණකය අඩු වෙනවා. When temperature increasing, coefficient of viscosity decreasing. උෂ්ණත්වය වැඩි වෙන විට දුෂ්ටාවිතා සංගුණකය අඩු වෙනවා.
හරි රයිට් පුතාලා එහෙනම් රතු පැන ලියාගෙන මේක හරියම වැදගත් සමහර අවුරුදු වල පුතේ කෙලින්ම ඒ වෙලාවේ එක්සෑම් එකේ මේක අහනවා මේ ප්‍රස්තාර කෙලින්ම එතකොට ආයි කටපාඩම් කරන්නවත් මුකුත් නැහැ මේක කෙලින්ම අඳින එකයි තියෙන්නේ උෂ්ණත්වයත් එක්ක දුෂ්ටාවිතා සංගුණකයේ විචලනය ලියන්න රතු පැන මේකේ තරම් හරියම වැදගත් එකක් ලියන්න the variation of viscosity relative to the temperature उष्णत्वයේ සමග දුෂ්ටාවිතා සංගුණකයක විචලනය උෂ්ණත්වයේ සමග දුෂ්ටාවිතා සංගුණකයේ විචලනය හරි මේක අනිද්දි පුතාලා මෙහෙම ස්පර්ශෝන්මුඛයක් වගේ අඳින හැම මේක ස්පර්ශෝන්මුඛයක් ගන්න මේ අක්ෂ කැපීගෙන යනවා මෙන්න උෂ්ණත්වයත් එක්ක දුෂ්ටාවිතා සංගුණක විචලන උෂ්ණත්වය වැඩි වෙන්න දුෂ්ටාවිතා සංගුණක අඩු වෙනවා හැබැයි අනුක්‍රමණයත් මේ විදිහට අඩු වෙගෙන යනවා මෙන්න උෂ්ණත්වයත් එක්ක දුෂ්ටාවිතා සංගුණකයේ විචලන මේක මගින් විතරක් නවත්තන්න මොකක් හරි භාවයක් තියෙන නිසා බිඳුවට මෙයා කරන්නේ නැතුව යා කිව්වත් ලකුණු දෙන විනාඩියට 70 විනාඩි ඉරවල දින ලකුණු දෙනවා 70 දී මොකක් හරි භාවයක් තියෙනවා භාවයක් හේතු වෙන්නේ නැහැ ඒක නිසා මෙන්න මේ වගේ තැනකින් නවත්තන්න පුතා හරිය ගන්න ඊට බැලුවදී ආත්මාවත් තරඩවා තියෙනවා ඒ ලෙවල් එක නම් පුතේ මේක මෙතන යා කිව්වත් ලකුණු දෙනවා හැබැයි මේක ස්පර්ශෝන්මුඛයක් නෙමෙයි මේක අනිවාර්යෙන් θ බිඳුවේදී අනිවාර්යෙන් මේකට අගයක් තියෙනවා අනන්තය නෙමෙයි මේ උෂ්ණත්වයත් එක්ක දුෂ්ටාවිතා සංගුණකයේ විචලනය දැන් ලියන පුතාලා අපි යන example 1 වලට application 1 වලට මාත් එක්ක මේක ඇඳගන්න මෙතන මේස් එකක් තියෙනවා මේ මේසේ තියෙන මේකට අපි තෙල් ආලේප කරලා තියෙන ඒතර මේගොල්ලන්ට චලනය වෙන්න හරි ලේසි මම මේක D කියලා ගන්න මේම ලොකු ගණකමක් නැහැ ඉතින් මේවට මයික්‍රෝමීටර් ගණකම් තියෙන්නේ කියන්නේ මීටරේ දශලක්ෂයෙන් පවුම් ගණකම් තියෙන්නේ ඒ කියන්නේ දැන් ඔයගොල්ලෝ දන්නවා තෙල් ගාපුවාම පුෂ්ටියක් උඩ අනිත් පුෂ්ටිය ඇදගෙන යන ලේසි. ඒක තරක මේසියක් උඩ අපි තෙල් ආලේප කරනවා. ඒතර ලේසියෙම ඇදලා යන උඩ තියෙන වස්තු. දැන් අපි මේන් රෝඩ් එකට කාපට් එකකට තාරපාරේ තෙල් වැටලා තිබ්බොත් වාහන ඉස්සර යන්නේ ඒකනේ. හරි. මෙන්න මෙයා v කියලා වේගකින් එහාට යනවා. මේකේ හරස්තර ශේෂ්ඨපද දෙකේ මාන දීලා තියෙනවා මේකේ පළ මෙතන මෙතනට පළ a මෙතන පළ b මේ පළතරේ d මේ නිශ්චල මේසයක් වේදී යන නිශ්චල මේසයක් මත පවතින වස්තුවක් v වේගයෙන් ඇදගෙන යන බැරි. An object is pulled by v velocity. ඒ අතර තෙල් ආලේප කර ඇත. There is a oil layer between them. ලියන්න තෙල් වල දුෂ්ටාවිතා සංගුණකයේ ඊටා වේ.
මේකේ දුෂ්ටාවිතා සම්මුණගේ ඊට. යන්නේ මෙවිට කුට්ටිය මතයේ දෙන දුෂ්ටාවිතා බලය. මෙවිට කුට්ටිය මතයේ දෙන දුෂ්ටාවිතා බලය. Find the viscosity force on object. කුට්ටිය මතයේ දෙන දුෂ්ටාවිතා බලය. ඉස්සල්ලා පුතාලා මේ දුෂ්ටාවිතා බලයේ දිශා අපි ලකුණු කරගමු. දැන් මෙයා මෙහාට යන්නේ දුෂ්ටාවිතා බලය කියන්නේ පුතේ ඝර්ෂණ බලයක්ම තමයි. ද්‍රවයෙන් ඇති කරන්නේ ඒකයි වෙනස. ඒක නිසා ඝර්ෂණ බල ලකුණු කරන්නේ පුතාලා උද්‍රව දන්නවා චලිත දිශාවට ප්‍රතිවිරුද්ධව. එහෙනම් මෙන්න මෙයාගේ දුෂ්ටාවිතා බලය. දැන් කොහොමද ස්තර දෙකක් අතර සාපේක්ෂ චලිතයක් මේ තියෙන්නේ? එහෙනම් ස්තර දෙකක් අතර සාපේක්ෂ චලිතයේ දුෂ්ටාවිතා බලය ලියන හැටි පුතාලා දන්නවා. නිව්ටන් නියම. ඉන්න ලියන්න එපා කිව්වට පස්සේ හදන්න. නිව්ටන් නියම. ඕනම වෙලාවක ද්‍රව ස්තර දෙකක් අතර සාපේක්ෂ චලිතයේදී when there is a relative motion between two liquid layers, if you want to write that the viscosity force, you better use that the Newton's equation to write that one. ඕනම වෙලාවක ස්තර දෙකක් අතර සාපේක්ෂ චලිතයක් තියෙනකොට ඒකේ දුෂ්ටාවිතා බලය ලියන්නෙම නිව්ටන් සමීකරණය. ඒ නිව්ටන් සමීකරණය ලියද්දි තව දක්ෂ වෙන්න ඕනේ මෙහෙම. අපිට ප්‍රවේග අනුක්‍රමණයක් තියෙනවනේ පුතේ. දැන් මොන හොඳට අහගෙන ඉන්න මම මේ කියන එක. right. උතර අපි කරන්නේ එතකොට ඔන්න නිව්ටන් සමීකරණය ලියා ගන්න ඉස්සෙල්ලා. දැන් ලියන්න එපා කිව්වම ලියන්න. ලියලා මේ නිශ්චල මේසය මම කිව්වා ආසක්ති බලයෙන් නිශ්චලව ඉන්න පෘෂ්ඨයත් එක්ක ඉන්න ද්‍රවණුත් නිශ්චල කරනවා. එහෙනම් මෙතන මේක නිශ්චල නිසා මෙන්න මේකේ ප්‍රවේගයක් බිඳුවයි. හැබැයි මෙයා වීවේගයෙන් ඇදගෙන යනකොට ඒකත් එක්ක ඉන්න ද්‍රව ස්තරයත් වීවේගෙම යනවා. දැන් නිව්ටන් නියමයේ දාන්නේ පුතේ ඝන වස්තු වලට නෙමෙයි. මෙයාට නෙමෙයි අතර දාන්නේ. මෙන්න මේ ද්‍රව ස්තර දෙක අතර සාපේක්ෂ චලිතය දාන්න. එතකොට පුතේ යට ද්‍රව ස්තරය මේසයත් එක්ක ඉන්නේ. මේසය නිශ්චල නිසා ආසක්ති බලයෙන් මේසයත් එක්ක ඉන්න හැමෝම නිශ්චල. එතකොට මේක නිශ්චල. ඊට පස්සේ මෙයා වීවේගයෙන් යනකොට එයත් එක්ක ඉන්න ඔක්කොම වීවේගයෙන් ඇදීගෙන යනවා. හරියට දැන් බෝට්ටුවක් යනකොට ඔබට දැකලා තියෙනවා මේ වතුර කැරකිලා පිටිපස්සෙන් බෝට්ටුව දිගේ මෙහෙම යනවා. ඒකට කියනවා පීතරය කියලා. එතකොට මේකත් එක්ක ඉන්න ද්‍රවාංශෝ මේ වීවේගෙම යනවා. ඒතර පුතාලට පැහැදිලි අපේ ද්‍රව ස්තර දෙක මොකක්ද කියලා. එකක් මෙතන ගියද අනිත් එක මෙතන ගියේ. ශේෂ්ඨඵලය ද්‍රවය ගලන දිශාවට සමාන්තරව ගන්න ඕනේ. ඒ ගැටෙන වස්තුවේ ද්‍රවය ගලන දිශාවට සමාන්තර ශේෂ්ඨඵලය ගන්න. right. එහෙනම් පුතාලා සමීකරණයේ ලියන උත්තරේ ලියන්න බලන්න. සමීකරණයේ ලියලා උත්තරේ ලියන්න. හරි. එහෙනම් මේ බලන්න. දැන් පුතාලා සමීකරණ x සමානයි ඊට a v1 v2 divide by d. ඔන්න පුතාලා හරියට ආදේශ කරනවා ඊට ඒක අපිට දීලා තියෙන தත්ත්වය. a ද්‍රවය ගලන දිශාවට සමාන්තර ශේෂ්ඨඵලය කියන්නේ මෙන්න මේ ශේෂ්ඨඵලය. සිම්පල් ඒවාක් d. ප්‍රවේග දෙක. වැඩි ප්‍රවේගය v අඩු ප්‍රවේගය බිඳුවයි. අපිට පරතරයේ තියෙන d එහෙනම් d පරතරයෙන් ඉන්න ද්‍රව ස්තර දෙකේ ප්‍රවේග දානවා. යට ඉන්න ද්‍රවයේ ඉන්න මේසයත් එක්ක මේසය නිශ්චල නිසා යත් එක්ක ඉන්න ද්‍රවණුත් නිශ්චල.
උඩ ඉන්න ද්‍රව ස්තරය යනවා v වේගයෙන් ඒ කුට්ටිය එනම් යත් එක්ක ඉන්න ද්‍රවවත් v වේගයෙන් යනවා. එහෙනම් මෙතන දී විදිහට බිඳුව බෙදෙන්නේ. එහෙනම් උත්තරේ වෙන්නේ පුතේ වෙන දුෂ්ටාවිතා බලය ඊටා ab වරක් b බෙදීම d. වෙන දුෂ්ටාවිතා. උත්තර පොඩි රතු පෑනේ ලියන්න මම මේ කියන්නේ. මේසය නිශ්චල නිසා ඒ සමග සිටින ද්‍රවාණු ස්තරයේ ප්‍රවේගයද ශුන්‍යද? ඒ සමග සිටින ද්‍රවාණු ස්තරයේ ප්‍රවේගයද ශුන්‍යද? මේසය නිශ්චල නිසා ඒ සමග සිටින ද්‍රවාණු වල ප්‍රවේගයද ශුන්‍යද? ඊළඟට වස්තුව v වේගයෙන් ගමන් කරන නිසා an object travels with velocity v, hence contacted liquid layer also travels with v. මේ වස්තුව v වේගයෙන් ගමන් කරන නිසා වස්තුවේ ගැටෙන ද්‍රව ස්තරයේද v වේගයෙන් ගමන් කරනවා. එතකොට උතන මේක 1 2 කියලා එකක් කියව මේ නෑ. හැමතිස්සම වැඩි ප්‍රවේගය මෙතනට දාලා අඩු ප්‍රවේගය මෙතනට දාලා. එතකොට මේ දුෂ්ටාවිතා බලයෙන් චලිත දිශාවට විරුද්ධව රතු පෑනෙන් ඒක ලකුණු කරගන්න. දුෂ්ටාවිතා බලය තියෙන්නේ මෙහාට. ඉතින් ඝර්ෂණ බලයක් නෙවෙයි තියෙන්නේ. right අපි අර second example එකට දැන් මේ ගහන පුතේ මේව තිබ්බට ළමයි අර දැන් ළමයින්ට මේව අන්තිමටනේ කරන්නේ. ඒතර ළමයි මේ ගණන් හදන්නේ නැහැ. උදාහරණ නම් චෙක් කරලා බලන්න සමාන අවුරුදු වල පේපර් එක MCQ පේපර් එකේ ගාන ඔච්චර. දුෂ්ටාවිතා බලය කියන්නේ. අපි තා ටිකක් ඉස්සරහට යමු. second example එක කියලා පුතාලා මේක ලියා ගන්න. second example එක කියලා මේක ලියා ගන්න. එන්න ගන්න මාත් එක්ක ඔය වගේම මේ අතර පරතරයේදී මේකේ දිග A පළල B ඉස්සල වගේමයි. මෙයාගේ ස්කන්ධය ඉගෙන මෙයාගේ බලය මේ තියෙන ද්‍රවය මෙන්න මේ ආලේප කරලා තියෙන මේකේ දිගටම ආලේප කරලා තියෙනවා. මෙන්න මේ ආලේප කරලා තියෙන ද්‍රවයේ දුෂ්ටාවිතා සංගුණ කියපු තේ එක. ඇත්තට මේ වගේ ඇප්ලිකේෂන්ස් කරන්න තමයි පුතාලට මේක වැඩියෙන් තේරෙන්නේ. නිකන් මේ සමීකරණය අපි ලියන් කියන වැඩක් නැහැ. හරි. ලියන්න पद्धतिය ඒකාකාර ප්‍රවේගයෙන් ගමන් කරයි. පද්ධතිය ඒකාකාර ප්‍රවේගයෙන් ගමන් කරයි. The system travels with uniform velocity v. පද්ධතිය ඒකාකාර v වේගයෙන් ගමන් කරයි. පද්ධතිය ඒකාකාර v වේගයෙන් ගමන් කරයි. The system travels with uniform velocity v.
simple m මත ක්‍රියා කරන උඩුකුරු තෙරපුම් බලය සොයන්න. Find the upthrust force on simple m. හදන්න එපා. simple m මත ක්‍රියා කරන උඩුකුරු තෙරපුම් බලය සොයන්න. Right. හරි. ඇත්ති වෙලාව පොඩ්ඩක් ඒක ලියා ගන්න ගාන හදන්න එපා මම කියනවා. පුතාට උඩුකුරු තෙරපුමට දැන් උඩුකුරු තෙරපුම කොහොම තිබ්බත් දුෂ්ටාවිතා බලය පුතේ තිබ්බත් නැතත් උඩුකුරු තෙරපුම ලියන්නේ u සමාන v රෝචි. හැබැයි මේකේ v පරිමාව දීලත් නැහැ රෝ දීලත් නැහැ ජවේ මුකුත් දීලා නැහැ. ඒක නිසා පුතාට අනිවාර්ය v රෝචි දාලා ගානට යන්න බෑ. මොකද රෝ දත්ත නෙමෙයි v දත්ත නැහැ. පරිමාව දීලා නැහැ මේකේ. දුන්නා නම් මේ වගේ ලියලා ඉන්න ඕනේ නැහැ. v රෝ දුන්නා නම් කෙලිම v රෝචි කියලා ලියන්න. වස්තුවේ පරිමාව දුන්නා. දැන් වස්තුවේ පරිමාව පුතාලට දීලා නැහැ. ඒක නිසා v උත්තරේට තියෙන්න බෑ. ජවයේ ඝනත්වය දීලත් නැහැ. ඒතකොට මුකුත්ම කරන්න බෑ උඩුකුරු තෙරපුම. හැබැයි මේක ඒකාකාර ප්‍රවේගයෙන් ගමන් කරනවා. ඒකාකාර ප්‍රවේගයෙන් ගමන් කරනවා කියන්නේ බාහිර සම්තුලිත බල නැහැ, ත්වරණ නැහැ. හැමදාම කියනවා ඒකාකාර ප්‍රවේගයෙන් ගමන් කරනකොට පද්ධතිය නිශ්චලයි කියලා ගණන් ගන්න. ඒකාකාර ප්‍රවේගය යනවා කියන්නේ ත්වරණ නැහැ, පද්ධතිය නිශ්චලයි කියලා ගණන් ගන්න. එක පැත්තකට තියෙන බල අනිත් පැත්තේ බල වලට සමානයි. right. මුකුත් හදන්න එපා. පුතාලා මේක ආදිතිය ලකුණු කරන්න ඉස්සෙල්ලා. දැන් මෙයා ඒකාකාර ප්‍රවේගයේ යනවා කොයි පැත්තටද යන්නේ කියලා ලකුණු කරන්න ඉස්සෙල්ලා. මේක මේ වස්තුව යන කොයි පැත්තටද කියලා ලකුණු කරන්න. ඔහොම තියලා අපේරියම කවදාවත් මේ යටේව උඩට එන්නේ නැහැ. ගුරුත්වාකර්ෂණ බව මේව තියලා අපේරියම මෙහෙ එන්නේ නැහැ. මේක ඉස්සලා යන්නේ පහළට. එහෙනම් මෙයා යන්නේ මෙහාට v වේගෙන් මෙයාත් යන්නේ මෙහාට v වේගෙන්. කොහොමද යන්නේ? right. එහෙනම් මෙයාට දුෂ්ටාවිතා බලය ලකුණු කරන්න. F कोई पैक्टरද කියලා. එහෙනම් F තියෙන පුතේ මේක. මේ ද්‍රවස්ථානයේ දිගේ ලකුණු කරන්නේ. මේ ද්‍රවස්ථානයේ දිගේ F තියෙන මේක. චලනය වෙන්නේ මේ පැත්තට නම් දුෂ්ටාවිතා බලය දෙනවා. එහෙනම් දැන් අහගන්න හොඳට. දැන් පුතාලා නිව්ටන් සමීකරණය ලියන්න දුෂ්ටාවිතා බලය. ලියලා F වල උත්තරේ ගන්න. මේක ලියලා මේ දුෂ්ටාවිතා බලය ලියලා F වල උත්තරේ හදාගන්න. ඊට පස්සේ TF මොකද වෙන්නේ ඕන ඊට පස්සේ ඒකාකාර ප්‍රවේගය යනවා මේක කොහොමද හැදෙන්නේ මේක උඩුකුරු තෙරපුම් වලට ලකුණු කරන්න කොහාටද කියලා right කරලා දැන් තනියම ගාන හතර ඉවර කරන්න බලන්න ඉස්සෙල්ලාම කියනවාට මේ F වලට නිව්ටන් සමීකරණය ලියන්න පුතාලා ඊටායේ ඩෙල්ටා v බෙදීම d डेल्टा v के लिए प्रवेगांतर व्यवस्था आता है तो මේසේ නිශ්චල නිසා යාන්ත්‍ර වේගී බිඳුවයි උඩ එක්කිනා v වේගය යනකොට ඒක v එහෙම ලියාගන්න පුළුවන් ඒක ලියාගෙන ඉන්න දැන් හදන්න බලන්න ටක් ගන්න හරි දැන් ගාන හතර ඉවර කරන්න F වලට උත්තරේ ගන්න F වලට උත්තරේ අරගෙන ගාන හතර ඉවර කරන්න
ඉස්සල්ලා වගේම පුතාලා ඉස්සල්ලාම F වලට උත්තරේ ලියාගන්න. right ඇත්තේලා නවත්තන්න. පුතාලට පළවෙනියටම දුස්සාවිතා බලයේ උත්තරේ මෙන්න මේක ඇවිල්ලා තියෙනවා. ඊට ab වරක් b බෙදීම d කියලා. මේ උත්තරේ ඇවිල්ලා තියෙනවා දුස්සාවිතා බලයේ. ඔන්න ඒක ඇවිල්ලා තියෙනවා. right දැන් අපි ගන්න ඉස්සරහට යනවා. මෙයා දවේ කොයි පැත්තට ගියත් උඩුකුරු තෙරපුමක් තියෙනවා. ගිරුණට පස්සේ කොයි පැත්තට ගියත් උඩුකුරු තෙරපුමේ අගය වෙනස් වෙන්නේ නැහැ. කොච්චර චලනය වුණත් කොච්චර තරණයෙන් ගියත් මන් දෙන්නා උඩුකුරු තෙරපුම එයාගේම තමයි. තරණයෙන් යනකොට උඩුකුරු තෙරපුම එන්නේ මේ ද්‍රව්‍ය තරණය වුණොත් තමයි ජීවිනේ ජීදනේ දාන්නේ. වස්තුව ඊට මෙහෙට තරණයෙන් ගියා කියලා නිශ්චල ද්‍රවයේ ජීවිනේ ජීදනේ දාන්නේ ජීම තමයි. විරෝධ ජීම තමයි. මම ආයිත් කියන්නම්. ද්‍රව භාජනයේ චලනවලත් ඒ කියන්නේ ද්‍රව්‍ය තරණයෙන් එහෙමට ගියොත් තමයි G + A G - A දාන්නේ. නිශ්චල ද්‍රවයේ වස්තුව තරණයෙන් උඩට පල්ලෙහාට ගියාට එතන දාන්නේ Gමයි. එතකොට මෙයාට උඩුකුරු තෙරපුමක් තියෙනවා. අනිත් එක තමයි ගිරුණාට පස්සේ කොච්චර ගිරුණත් UUමයි. අඩිය ගිහිල්ලා වැදුනත් U, මැදදිත් U, උඩදිමත් සම්පූර්ණ ගිරලා තියෙනකොට තියෙන U වලගේ. හැබැයි සම්පූර්ණයෙන් ගිරලා තියෙනකොට U වලගේ තමයි වෙනස් වෙන්නේ නැහැ කියන්නේ. දැන් මේක සම්පූර්ණයෙන් ගිරලා තියෙනවා. ඒ නිසා අපිට මේක තව 60වත් වෙනස් වෙන්නේ නැහැ. අඩියක වැදුනත් U වලගේ නම් වෙනස් වෙන්නේ නැහැ. හරි. මොකද ගිල්ලු පරිමාව V නේද? දැන් ගන්න හරි ලේසි. මෙහා ඒකාකාර ප්‍රවේගී යනවා නම් ඕන වෙලාවක කියන ඒකාකාර ප්‍රවේගයෙන් දෙපැත්ත බල සමාන කරන්නේ මේක T සමානයි. තිරස් බල ගatti සිරස් බල ගන්න එපා. දැන් mg තියෙනවා. තව එකක් කවදාවත් මේ ද්‍රවයට අභිලම්බ ප්‍රතික්‍රියා ලකුණු කරන්නේ නැහැ. ද්‍රවයට ගැටෙන පෘෂ්ඨයට අභිලම්බ ප්‍රතික්‍රියා ලකුණු වෙන්නේ නැහැ. කොහොමත් අපි තිරස් බල ගන්නකොට උදාහරණ සිරස් බල අතෑරෙනවා. ද්‍රවයට අභිලම්බ ප්‍රතික්‍රියාවෙන් ලකුණු කරන්න එපා ඝන පෘෂ්ඨවල වගේ. එහෙනම් T සමාන F. ඒකාකාර ප්‍රවේගය යන ඕනම වෙලාවක දෙපැත්තට බල සමානයි. එහෙනම් T සමාන F. එහෙනම් මේක බලන්න. එහෙනම් මෙයා ඒකාකාර ප්‍රවේගය යන්නේ නම් මෙයත් ඒකාකාර ප්‍රවේගයෙන් දෙපැත්තට බල සමානයි. එහෙනම් මෙයාට තියෙන බල ගත්තාම U තියෙන උඩට T තියෙන උඩට පහළට තියෙන mg. එහෙනම් ඒකාකාර ප්‍රවේගයේ නිශ්චලයි කියලා මම ගණන් හදන්නේ. එහෙනම් mg සමානයි u + t. දැන් t කියන්නේ කාටද f ට? මේ t සමානයි f ට. එහෙනම් u හොයාගන්නයි තියෙන්නේ. අපිට u වලට උත්තරේ ලියන්න පුළුවන් mg - t කියලා t වෙනුවට දාන f. එහෙනම් මෙන්න උඩුකුරු තෙරපුමයාගේ mg - මෙතනට ලියවෙන්නේ ඊට ab වරක් b බෙදීම b. මේකෙදි ඕන පුදුනාකාරය ගන්න මේක දික් කරලා මේකෙන් වැඩි කරන්න මොකද කරන්න. මෙන්න මෙයාගේ උඩුකුරු තෙරපුම බලන්න දැන් උඩුකුරු තෙරපුම අපි රෝ ලිව්වේ නැහැ. ඉතින් අපිට රෝ දුන්නොත් මේක v rho g කියලා ලියන්නත් පුළුවන්. ඉතින් රෝ ලා කියන්න හොයන්නේ දුන්නොත් එහෙම කරන්න. අපිට දීලා නැත්තම් රෝ වලගේ අපි කෙලින්ම මේක දිගේ ගියා. හැමතිස්සෙම මතක තියාගන්න ඒකාකාර ප්‍රවේගයේ දෙපැත්තට බල සමානයි. එහෙනම් මේ බලය තමයි මේ හැමතිස්සෙම ඊතලේ කටහඬු පැත්තට තමයි ඒ ආත්‍ය අයිති. මේ ආත්‍යයි අයිති මෙයාට. මේ ආත්‍යයි කප්පිට. මේ ආත්‍යයි කප්පිට. මේ ආත්‍යයි මෙයාට. එහෙනම් මෙයා ගිහරට බලයි පහට බලයි සමානයි. එහෙම දෙපැත්තට බල සමාන වෙන අවස්ථා දෙකක් තියෙනවා. නිශ්චල වෙනකොටත් එහෙමයි ඒකාකාර ප්‍රවේගයේදීත් එහෙමයි. තරලයක් තුලින් ඕනෑම හැඩයක් ඇති වස්තුවක් තරලයක් තුලින් ඕනෑම හැඩයක් ඇති වස්තුවක් සම්පූර්ණයෙන් ගිලී ගමන් කරන විට when an object travels through the liquid within bracket total immersed total is when an object travels through the liquid can't use the Newton's equation to find the viscosity force.
තරලයක් තුලින් ඝන වස්තුවක් ගිලී ගමන් කරන විට දුෂ්ටාවිතා බලය ලිවීමට නිව්ටන් සමීකරණය යෙදී නොවේ. නිව්ටන් සමීකරණය යෙදිය නොහැක. හරි. මෙතනින් එහාට තියෙන සමීකරණ දෙක ස්ටෝක් සමීකරණය පොයිසන් සමීකරණය කියලා සමීකරණ දෙකක්. ඒක මාන විශ්ලේෂණයෙන් ගන්න. උදාහරණයක් මුලින්ම මාන ගන්නකොට මතක ඇති ස්ටෝක් සමීකරණය පොයිසන් සමීකරණය මාන විශ්ලේෂණයෙන් ගත්තා. අන්නේ සමීකරණ දෙක නිකම් පුතාලා පොඩ්ඩක් බලන්න. අපි ඊළඟ දවසේ එතකොට ඒක කරමු.